නේද? අපිට ස්වාධීනත්වයක් නෑ. අපේ අසරණකම. නොරොච්චෝල බලාගාරය හදන්න චීනයට දෙනවා. ඒක බැලන්ස් කරගන්න සාම්පූර් බලාගාරයක් ඉන්දියාවට දෙනවා. මාතර ඉඳන් බෙලියත්තට රේල් පාර හදන්න චීනයට දෙනවා. ඒක බැලන්ස් කරගන්න ඕමන්ත ඉඳන් කංගසඳුරටයි මැදවච්චි ඉඳන් තලෙමන්නාරමට රේල් පාර හදන්න ඉන්දියාවට දෙනවා. මොකද්ද අපිට වෙලා තියෙන අපේ හාමුදුරුවෝ? ඒ වගේම සාම්පූර් සූර්ය බල ව්‍යාපෘතිය අපි විවෘත කරනවා. මීට කලින් අපිට ණයක් විදිහට ලැබිලා තිබිච්ච මහඔය ඉඳලා අනුරාධපුර දුම්රිය මාර්ගයේ සංඥා පද්ධතිය සම්පූර්ණයෙන්ම අපිට ප්‍රදානයක් විදිහට අපිට ලබා දෙනවා. ගරු අග්‍රාමාත්‍යතුමා ලංකාවට පැමුණාම නිල වශයෙන් ඒ විවෘත කිරීම කටයුතු කරනවා. නොරොච්චෝල බලාගාරය හදන්න චීනයට දෙනවා. ඒක බැලන්ස් කරගන්න සාම්පූර් බලාගාරයක් ඉන්දියාවට දෙනවා. මාතර ඉඳන් බෙලියත්තට රේල් පාර හදන්න චීනයට දෙනවා. ඒක බැලන්ස් කරගන්න ඕමන්ත ඉඳන් කංගසඳුරටයි මැදවච්චි ඉඳන් තලෙමන්නාරමට රේල් පාර හදන්න ඉන්දියාවට දෙනවා..